දෙයි තෙරුවන් සරණයි තෙරුව සීලු දිනාටම තෙරුවන් සරණයි තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ අවසරයි හොඳයි අද දිනට අපිට භාවනාවට අදාළ වාර්තා පහක් සිංහල මාධ්‍යයෙන් ලැබිලා තියෙනවා ස්වාමීන් වහන්සේ ඒ වගේම ඉංග්‍රීසි මාධ්‍යයෙන් වාර්තා දෙකක් ලැබිලා තියෙනවා ඒ සියල්ල සහභාගී කිරීමට ඔබ වහන්සේගෙන් අවසරයි හොඳයි තෙරුවන් සරණයි පළවෙනි ප්‍රශ්න මේ අපේ විශ්මිදුවගේ සායනහස එයාට කියනවා මට කියවන්න කියලා ඒ නිසා මම කියවන එක mindful walking in mindful walking I started by feeling how my feet lifted and placed themselves on the tile floor when they lifted the toes came up first starting to twinkle and then it go bigger and bigger after the toes had all come up my arc fold them and then the heel when the feet place the heel came first followed by the arc after the arc the toes came up from the biggest to smallest I observed this pattern for some time until the pain came in my right calf. When it did, I automatically started to feel the most painful spot. When I found it, the point switched. This went on far a little bit until I started to feel my lifting and placing feet again. However, I could still feel the pain in my calf. As I continued to observe the lifting and placing, I would sometimes go back to the pain and note that the pain was slightly less painful than before. At the end of mindful walking, I felt calm. Mindful sitting. In mindful sitting, I started by feeling my posture. My back was straight. After I noted this, I started to feel my breath. I could feel the start and end of my inhaling and the start and end of my exhaling. I could also feel a smaller gap somewhere in the middle of the breath just before I exhaled and another one just before I inhaled. I observed this in gap, out gap pattern until the right eyelid felt uncomfortable. I brought my attention to my comfortable eyelid on my left. I did this for a while until I started to feel the uncomfortable right eyelid again. I noticed that it was slightly less uncomfortable than before. I went back to the left eyelid and watched it. And sometime I started to feel the right eyelid. Each time I did, it was slightly less uncomfortable than before. At the end of sitting, the uncomfortableness was gone. When we finished mindful sitting, I felt calm and relaxed. Thank you, Bhante. So both the reports are quite detailed and very comparative to see the left eyelid and the right eyelid. So likewise, whenever eyelids are going to give troubles, you must know how to deal with them, how to meddle with them. And when the right is troubling, just see the left. So this is the kind of a thing small children can do. Usually elderly people are not doing. They are worrying about the troubling eyelid. So instead, you can change it. In the walking also, you can do. So likewise, do a changing kind of attention for your benefit. So you can write a very dramatic kind of a report. Thank you. Good. Please continue. Come on.
Are you listening? Can we hear you? Can you hear us? Yes, Venerable Bhante, I have muted my mic. Apologies. Dear Venerable Bhante, I have been meditating for some time now, and many intrusive thoughts used to arise. I used to go to and fro between being mindful and caught up in the thought stream. Now the frequency of breaking mindfulness is less frequent, and I can usually catch the thought after a short time and return to sati. I can watch the mental images and feeling arising and disappear. Initially, I used to identify them as thoughts and feeling and reminding myself to their impermanence, push them away. Now, after listening to your sermon, I am learning not to push them away, but just watch them. Although in this way, it takes some more time for them to disappear, which remind me of anatta, that they appear and disappear of their own accord. Please provide me some clarification on the correct approach. I frequently get irritated and dislike being around people. I have been practicing metta to reduce the meditation of myself and people who interact with me. But I find that I practice metta, I see that I am evoking a feeling of metta to concepts, mental images, like my parents, siblings, etc. Is there another way to counteract this irritation better? Thank you. I greatly appreciate your service during this curfew period. May the triple gem bless you. That's the end of the question. So in the sitting where even the mind goes out, instead of vehemently taking back to the primary object, you can be with the secondary object. Likewise, when the people are irritating you, don't try to meddle with them. Just be with irritating people. That's also just an object. So if that case, the radiating metta is just a weak, ineffective way, so you are the person get cheated. So instead, just see the irritation with the people, just like the secondary object you have, and either you can have the secondary object or primary object. Likewise, this is people. So exactly the same thing you have to apply. Then you can understand that is also in the anatta principle, and you will be more adventurous rather than escaping, rather than cheating yourself, rather than ineffective methods you are using. Definitely, I hope you can understand what I am telling, and give a try and see, will you? Come on. අවසරයි ස්වාමීන් වහන්සේ අපි සිංහල ප්‍රශ්න වලට යනවා. මම වැඩ කරන්නේ චෙෆ් කෙනෙක් හැටියට ධර්මයට අනුව සීලයෙන් 95% දිවි ගෙවයි. අන් අයවද ධර්මයට ගන්න උත්සාහ කරයි. අම්මා, නෑදෑයන්, යාළුවන් පරයන්කේ සක්මන් භාවනාව අවුරුදු 2ක පමණ ඉඳ කරනවා. ඉන්ටර්නෙට් එකෙන් වෙනරබල් ධම්මජීව වෙනරබල් දංකන්දේ ස්වාමින් වහන්සේලාගේ බණ අසාගෙන ප්‍රාණඝාතය නොකරයි. නමුදු මලකුණු ජොබ් එක හැටියට විකුණයි. සමාධියට මගේ ආජීවය බලපායිද? කරුණාවෙන් පහදා දෙන්න. දවසේ බොහෝ කාලයක් සතියෙන් සිටීමට උත්සාහ කරයි. සිත එක අරමුණක උත්සාහ කළොත් විනාඩි 10ක් පමණ තියන්න පුළුවන්. කරන්නේ රාජකාරියක් කියලා වැඩි ජොබ් එක ගැන නොහිතයි. හුස්ම රැල්ල බොහෝ කෙටි වේ. කරුණාකර ගුරු කමටහනක් මට දෙන්න. නිවන්නමේ භවයේ නිවෙන්නට තෙරුවන් සරණයි. නිවන්නම නිවේවා. අතරමැදි එක වාක්‍යයක් මට කමලට සිද්ධ වෙන මන්දර හොයන්න පුළුවන් ද බං සතුම් මරන්නේ හැබැයි මෙන්න මෙහෙමයි කියලා මොකක් දෙකක් කියන මම හිතන එක තමයි it is the gist of the essay. Can you pick the word and repeat please? Come on. එහෙම
එහෙමයි සාමිනාද ප්‍රාණඝාතය නොකරයි. නමුදු මලකුණු ජොබ් එක හැටියට විකුණයි. ඒකත් ජොබ් එක හැටියට විකුණනව නම් චෙෆ් කෙනෙක් වෙන්න බෑ. චෙෆ් කෙනෙක් කරලා තියෙන එක ප්‍රිපෙයාර් කරන එකනේ. එහෙමනම් බුචර් කෙනෙක් වෙන්න ඕනේ. ඒක වැරදි වැඩක්. මේ ඒ කියන්නේ තත්ත්ව වෙලඳාම, වාංශ වෙලඳාම, වත විස වෙලඳාම කියලා. ඉතින් මේකෙන් හරියටම ඔය කියන එක තේරෙන්නේ නැහැ. මස් වෙලඳාමක්ද කරන්නේ මෙතන කියලා. කෙසේ නමුත් ඒක මම දන්නේ නැහැ. මගේ ඉංග්‍රීසි වල තේරුමක්ද නැත්නම් ලියන එකේ වැරද්දක්ද කියලා. කෙසේ නමුත් මේ தත්ත්ව යටතේදී දවසින් දවස සතිය වැඩෙනවනම් සතුට වෙන්න පුළුවන්. සතිය නොවැඩෙනවනම් එන්නේ බාධා වෙනවනම් විතරයි අපි කලබල වෙන්න තියෙන්නේ. අපිට මේ ජීවිතේ ඉන්න තාක්කල් කවදාකවත් 100%ක් සීල රකින්න බෑ. ඒක නිසා මේ තියෙන සීල යටතේ අපිට ආජීවයේ යම් ප්‍රමාණයකට රැකගෙන සතිය යම් ප්‍රමාණයකට රැකගෙන යන්න පුළුවන් නම් ඒක කඹේ ඇවිදිනා වගේ වැඩක්. ඒක නිසා මේ සතිය වැඩි මහරහ දවස පුරා සතිය දිනුනු මහරහ චෙක් කර ගන්න තමන්ගේ මේ ලයිව්ලිහුඩ් එක සතිය වැඩිමක් පේන්න තියෙනවා නම් ලයිව්ලිහුඩ් එකෙන් බාධාවක් පේන්න නැහැ කියලා තමයි ගන්න තියෙන්නේ. අපි යනවා ඊගා ප්‍රශ්න. එහෙමයි සාන්නාස. ඊළඟ ප්‍රශ්නය තෙරුවන් සරණයි. ගෞරවණීය ස්වාමින් වහන්සේ. මම ආනාපාන සති භාවනාව වඩමි. මූල කර්මස්ථානය 6 දැනීම. අද ධර්මදේශනෙන් ඇසීමෙන් පසු අත්දැකීමක් වාර්තා කරන්නට සිතුනි. මම අවුරුදු 4ක 5ක සිටම පරයන්කයේදී බෙල්ල කඩා වැටීමට ලක් වී මේට නිින්දෙන් අවදි වීමට උපදෙස් ලැබිණි. එවිට මම නිරීක්ෂණය කළේ සිත සමාධිගත වූ විටදී බෙල්ල කඩා වැටි නිින්දකට වැටෙන බවයි. දැනට මාස 8ක පමණ පෙර සිට මට බෙල්ල කෙලින් කරගෙන ඉන්න පුළුවන්. නමුත් සිත සමාධිගත වූ විට දැනුත් බෙල්ල කඩා වැටේ. සිත සමාධිගත නොවන විට මම සිරස්ව හිටියත් එවිට එන සිතවිලි වලට මුහුණ දීමට සිදු වෙති. නමුත් ළඟකදී මීට අවුරුදු 10කට පෙර පමණ පෙර මම අකමැති නුරුස්නා කෙනෙකු පිළිබඳ මතකයක් අලුත් විය. එය දැන් ඒ ද්වේෂයේ ගොඩක් අඩුුණත් ඒ මතකයේ අලුත් වීම හැම පරයන්කයකම ඒක මතක් වීම ලොකු කරදරයක් විය. මම ද්වේෂයකින් ඉන්නා බවට සතිමත් වීමෙන් අමාරුවෙන් ඒ අඩු කරගත්තා. සමාධියෙන් ඇති වන නිින්ද වීර්යෙන් නැති කරගත්තත් එවැනි කරදරකාරී සිතුවිලි එන විට බෙල්ල කඩා වැටි හිඳීම දරත අඩු වන බව දැනේ. යන්නේ දුක අවබෝධ කරන්නට වුවද මේ දුක ඉල්ලාගෙන කෑමක් වැනිය. මෙවැනි අවස්ථාවකදී කුමක් කළ යුතුද? ඔබ වහන්සේට තෙරුවන් සරණයි. නිදුක් නිරෝගී සුවේ ලැබේවා. ඒ ඔවිතේ නිින්දත් එක වැඩ කරගෙන යනකොට සමහර වෙලාවල් වලට තමන් උනන්දු වෙනවා මේ බෙල්ල කඩන වැටීම සඳහා හොඳ ආරම්භයක්, හොඳ ඉරියව්වක්, හොඳ සක්මනක් ආදි වශයෙන් මේ එක විචල්‍ය සාධකී ඔක්කොම හැදෙන්නේ. ඒක නිසා පුළුවන් තරම් උත්සාහ කරන්න බද්ධ පරියන්කේ. ඉඳ ගන්නකොට හොඳටම හිර කරලා බද්ධ පරියන්කේ හිටියොත් සමහර විටක මේ සමහර විටක මේ ඉරියව්ව පටන් ගන්න ඉරියව්ව හොඳ සෞඛ්‍ය සම්පන්න එකක් නිසා නිදර තියෙන ෆිසිකල් පොසිබිලිටි එක අඩු වෙන්න ඉඩ තියෙනවා. ඒක එකක්. අනිත් එක මේ දිගින් දිගට කරන්න වෙනවා. ඕක කරගෙන යනකොට තමයි අපිට ওই කාලයක් තිස්සේ ඇඟේ තිබිච්ච ওই වැරදි ෆ්‍රේම් එක හදා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ওই විදිහට කරගෙන යනකොට තමාට වඩාට හිතන තරම් වේගෙන් හිතුවෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් මේ මුල් ආයෝජනයේ නිසා පහු වෙනකොට කයේ යම් ප්‍රමාණයක සහයෝගයක් ලැබෙයි භාවනාවට. ඒ නිසා ඉන්නේ හොඳ පැත්තේ, හොඳ පාරේ කියලා නම් කියන්න පුළුවන්. දිගට උනන්දුවෙන් කරගෙන යන්න කය පැත්තෙන්, ෆිසිකල් පැත්තෙන් දෙන්න තියෙන උපදේශයක් තමයි මම ඔය දුන්නේ. වද්ද පරියන්කේ ඉඳ ගන්නකොට හොඳට සම්මිතිකව සම්බරව හොඳට වාඩි වෙන එක, අර කිතැන්ඩ කරන විදියට සමාධිය එනකම් පුළුවන් තරම් ඉරියව පැවැත්වීම අවශ්‍ය බව. ඒකෙදී අර ඇමරිකන් ජාතික රාහුල හාමුදුරුවෝ කිව්වේ නම්
යෝගම තමයි තියෙන්නේ කියලා. තමන් ඒ යෝග ව්‍යායාම කරලා ඒ යෝග පෝස්චර් එක එහෙම නැත්නම් ඉරියව්ව පැවැත්වීමට ওই දැන් ගත්ත උත්සාහයට පොඩ්ඩක් වැඩි කරලා බලන්න. එහෙමයි සාරණස්. අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. ගරු ලොකු ස්වාමින් වහන්සේ අවසරයි. අද ධර්ම උපදෙස් මත සිත භාවනාවේ පිටපු ආකාරය. සක්මන. පළමු දැනීම ක්‍රියාව මත සිදුවේ. මිනිසාගේ තනි කකුලෙන් ඇවිදීමේ දැනීම සහ සංවේගය සිත ක්‍රමයෙන් ක්‍රියාව සමග එක්විය. ආනන්දනී සමාවෙන ස්ථානයේ සිත ක්‍රමයෙන් ක්‍රියාව සමග ඒකීය වී විය. ආනන්දනීය සෝයා යටිපතුල තබන විට සිත ශරීරයේ දකුණු පස නාස්පුඩුව දක්වා දැනෙන. වම්පස ශරීරය හිස් බවම දැනුනි. හිස දකුණට බර වී කෙමෙන් හිස දකුණට බර වීම කෙමෙන් වන විට සතිය වැඩි කළෙමි. ඒකීය දැනීමක් මත අවධානය හුස්ම රැල්ලට සහ දෙපතුල වෙත වරින් වර යන රිද්මයත් ආනන්දනීය සුවයත් පරිසරය තුල ස්වභාවික පැවතීම දුක් සැප නැති දැනීම යන සංකල්පණය මත සියල්ල සිදුවෙන බව දුටින්. ආරයන්කය. මුල් කොටස තුල වීර්ය පාලනය කිරීමට හැකියවීම නිසා හුස්ම රැල්ල අඩු වී යාමත් ආනන්දනීය සුවයක් හුස්ම රැල්ලේ මුල සිට වෙනහළු දක්වා දැනෙනු. වීර්ය වැඩි විට එහි ත්‍රිවෘතාවේ වැඩි නිසා වීර්ය අඩුකොට පාලනය අත්හැරේ. ක්‍රමයෙන් සුවය අඩු වී ගොස් ඇස්තට තද ආලෝකයක් වැටෙන විට ඇතිවෙනවා වැනි සංකෝචනයක් ස්වභාවයක් සහ ඇසෙහි සහ සතියෙහි පටලැලි ගතියකින් පසුව හුස්ම සැහැල්ලු සහ සුදු තිරයකට අවතීර්ණ විය. නින්ද මෙය විය හැකි බව හැඟිනි. බෙල්ල සහ නාසය අවට සහ හිස මත අධික පීඩන දැනුණත් හුස්ම සැහැල්ලු සහ සියුම් බෙල්ල වමට තද වී ගොස් සිරවිය ස්වභාවය නිසා වීර්ය අඩු කළෙමි. ගලින් ගල කඩා වැටෙන පිළිමයක් සේ තද බව අයින් වී ගොස් හුස්ම සහ තද වර්ණ ආලෝකයේ මත සමබර වී සිටීමට හැකියාව ලැබුණි. වීර්ය අඩු වැඩිවීම මත හුස්ම සියුම් වී යාම සහ නොදැනීම සහ නැවත මුලට යාම සිදුවෙන ආකාරය දුටුනි. ශරීරය තුළ මැදභාවය තුළ ඇති නිවීම දුටුවෙමි. ආදරණීය ගුරු දේවයන්න් වහන්සේගේ අද ධර්ම උපදේශ වලටත් මට සමාජිකත්වය ලබා දුන් සතිපවුලේ සැමටත් සිත් විවේකයෙන් ලැබේවා. පෙරුවන් සරණයි. මේකෙත් ඇත්තරම කමෙන්ට් අවශ්‍ය කරන්නේ මේ විදියට උනන්දුවකට එහෙම නැත්නම් වැඩි උනන්දුවෙන් කරන්න හිතෙන එක පවා හොඳ යෝගයක්. ඉතින් එහෙම වුණොත් අනිවාර්යයෙන්ම හොඳ ප්‍රතිඵල ලැබෙනවා. ඉතින් අපිට හැමදාම ඔය නැත්තල් නෑ මේ අලුත් අවුරුදු නිසා වෙන්නේ නැති ඔය. ඉතින් ඒක නිසා හැමදාම මතක තියා ඉඳ අපි දවසින් දවස ටික ටික ඉගෙන ගන්නවා. අන්නේ ඉගෙන ගන්න ටික අනු අපි ආරම්භක ශේෂයේදී භාවනා පිළිබඳ වැඩි විශ්වාසයකින් බැසගත්තොත් ඒක තමයි ඇත්තටම ඉස්සරහට යනකොට අපිට හම්බෙන ලාභේ. ඒකේ පෙරමඟ ලකුණු තමයි පහළ වෙලා තියෙන්නේ. ඒ අනුව බලනකොට වීරියේ ලොකු ක්‍රියාභාරයක් තියෙනවා. ඉස්සලා ගොඩු යොකු ආයෝජනයක් කරලා කළ යුතුව තිබිලා පහුවෙනට ඒක ඉබේ කර දෙන ගතියට එනකොට ඔය ආනන්දනීය කියන වචනේ මේ හින්දු ආගමේ තියෙන සච්චිතානන්ද කියලා. සච්චිතානන්ද. එතකොට මේ ස්වභාව ධර්මයාගේ තියෙන මේ ආනන්දේ එහෙම නැත්නම් අපි ලැබෝ මනුස්ස ජීවිතයේ තියෙන මේ ස්වභාව මේ ලබා උපන් පින තේරෙන්න පටන් ගත්තාම ඉතින් තේනවා අපි මිනිස්සු වුණත් බුදුහාමුදුරගේ විදිහට වැඩ කෙරුවේ නැත්නම් අපි හැමදාම අපිට සාප කර ගන්නවා. ඒ වගේම නැති තැන් වලින් අපි සැප බලාපොරොත්තු වෙනවා. අපිට ওই තියෙන ආස්වාසිය ආස්වාදයේ නැතුල යනවා. ඉතින් ඒක දැක ගන්න බාහිර හොයලා බෑ. ඇතුළෙම හොයන්න ඕනේ. ඉතින් අපේ තියෙන වටිනකම සතිපාසලේ සතිපවුලේ අපි ඒක හොයලා අපි අනිත් පැත්ත එක බෙදා ගන්නවා. ඒ බෙදා ගන්නකොට ඒක අත්විඳන අය මේ විදිහට කරන ප්‍රකාශන මුදිතාව සිම්පතටික් ජෝය් තමන් තුලත් ඇති කරනවා අනුන් තුලත් ඇති කරනවා. ඒ නිසා තවදුරටත් මේ විශ්වාසය මතින් නිතිපතා භවනාට පෙළඹෙන්න කියලා කියන්න පුළුවන්. මට අකුරු කියන්න. හොඳයි.
ඊළඟ ප්‍රශ්නයට යනවා. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස. අද දින පරයන්ක භාවනාව විස්තර කිරීමට අවසරයි. සෝරි මන් දැක්. කියන්නේ. මම සම්ම කවුරු හරි මිත්තලනේ. නෑ නෑ මම කතා කරේ ඔයා ගණන් ගන්න එපා කමල් කමල් ඔබ ඵලයක්. එහෙමයි සාන්. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස. අද දින පරයන්ක භාවනාව විස්තර කිරීමට අවසරයි. කෙටි සක්මනේ සෙටි සක්මන් භාවනාවකින් පසු පරයන්කයට වාඩි වුනේ. සිතට යම් කලකිරීමක් ඇති වී කිසිම දෙයක් ගැන බලාපොරොත්තු තබාගෙන වැඩක් නැහැ. කළ හැකි එකම දෙය මම දැන් මෙතන බව බලන එකයි හිතුණා. එම නිසා දැනෙන දේ බලනවා ඒත් නිවනවත් පතන්නේ නැහැ යන රැඩිකල් අදහසකින් වාඩි වුනේ. හොඳින් අවුරශ්මිය තිබෙන තැනක වාඩි වුන නිසා ඇස් අවට පැහැදිලි කහ තැඹිලි ආලෝකයක් දිස්ුණා. කය දෙස මද වේලාවක් බලා හිඳ ආස්වාස ප්‍රාස්වාස නිරීක්ෂණය ආරම්භුවා. ආස්වාසයේ සහ ප්‍රාස්වාසයේ විවිධ විස්තර දිගු කෙටි දැනෙන නොදැනෙන අයුරු නිරීක්ෂණය කරමින් සිටින විට හුස්ම කෙටිව සහ රිද්මය අනුව වැටෙන අයුරුත් නිරීක්ෂණය විය. හුස්ම නොදැනීම යන කෙටි අවස්ථාවත් නැවතත් එයින් පසු එළමෙන හුස්ම දැනෙන අවස්ථාවත් ඇති බව නිරීක්ෂණය විය. මෙසේ සිත තරමක් ට්‍රාන්ස් අවස්ථාවකට පත් වුන ටික වෙලාවකින් හරියටම ලේස ලයිට් එකක් පාට මාරු කරන ඩිස්කෝ එකක් වගේ මෙතෙක් වෙලා තිබුණු කහ ආලෝකේ කොළ පාටට සුදු පාටට රතු පාටට එකින් එක වර්ණ මාරු කරන්න පටන් ගත්තා. මෙම තිරය ඉතාම ස්ටේබල් සහ කිසිම බ්ලින්කින් එකක් තිබුණේ නැහැ. මෙම අතරින් ආනාපානයේද සියුම්මුත් පෙනෙනවා. අවට මනස ගැස්සවිය හැකි තරම් හඬ ඇති ශබ්ද මේ මොහොතේ ඇසුණත් සිතේවත් කයේවත් කිසිම ගැස්සීමක් නැති බව කැපී පෙනුණා. සීනුව නාද වීමට මොහොතකට පෙර ට්‍රාන්ස් එකෙන් මිදුණා. ඔබ වහන්සේගෙන් සුදුසු අවවාදයක් පතමි. තෙරුවන් සරණයි. ඒක හොඳ විදියට ඉද්ද වෙච්ච එකක්, හොඳ විදියට වාර්තා වෙච්ච එකක්. ඉතින් එදාට උපදේශ නොදී ඉන්න එක තමයි මගේ වැරදී. අපිට මේ උපදේශය වෙන්නේ මේක නැවත නැවත ලැබීම සඳහා, මේදී මේ නිමිති කරපු දේ නැවත නැවත ලැබීම සඳහා යමක් කළ යුතුද කියලා. ඒක වරක් විඳපු එක්කනට වැඩි අවස්ථාවක් තියෙනවා, නොවිඳපු කෙනාට වැඩිය. අන්නේ විදිහට මේ සමාධිස්සච නිමිත්තක් ගහයි හොති කියලා හරිගේ වෙලාවේ මම කොහොමද වඩන්නේ, කොතනද වඩන්නේ, කැමෙන් පස්සේද, බීමෙන් පස්සේද, සක්මණෙන් පස්සේද, උතුරද, දකුණද කියලා ඒ ලකුණු ටික නැවත නැවත බොහොම යටහත් පහත්ව සපෙලා දෙන්න නොලැබෙන්න ඉඩ තියෙනවා. නමුත් ඒක තමයි අපි කියන්නේ සමාධි අනුගහිතය කියලා. ඉතින් අනිත් දවසෙත් ඒ විදිහට කරලා බලන්න. මේක තවදුරටත් ටිකක් මේක උපදේශයක් නෙවෙයි, මත ප්‍රකාශ කිරීමක්. ලොකු chance කියන්නේ අපි පරියංගකට යනකොට තියෙන මූඩ් එක තමයි ප්‍රධානම වැදගත් වෙන්නේ කියන්නේ. හොඳ මූඩ් එකකින් යනවයි කියලා කියන්නේ අනිවාර්යයෙන්ම හරියනවා. ඉතින් මූඩ් එක වැරදිච්ච නිසා වරදින්න කියලා මම කියන්නේ නැහැ. ඒ නිසා පරිසර සාධක ටික හදලා දෙන්න, ඒ ෆිසිකල් arrangement එක, එහෙම නැත්නම් මේ යකාට පූජා වට්ටිය හදන හැටි, මල් තොරන් හදන හැටි, එහෙම නැත්නම් තොවිලේ ඒ පූජා ටික හදන හැටි හරි වැදගත් මුලදී. ඒ නිසා ඒකට නැවත නැවත තැන දීලා මේ අත්දැකීම පුළුවන් නම් නැවත නැවත ගන්න බෑ. මේකට බන්ධන් හදනවා, මේකට ආස කරවන්න හදනවා නෙවෙයි. ඔක අවශ්‍යයි අධිෂ්ඨාන ශක්තිය ඇති වෙන්න, ඉදිරියට නිචපතා වැඩ කරන යන්න, සද්ධාය සක්කච්ඡව සතත අභ්‍යාසයෙන් යුතෝ කරගෙන යන්න කියලා කියතයි. එහෙමයි ස්වාමීන් වහන්ස. ඊළඟට යනවා සුනන්දානන්ද ස්වාමීන් වහන්සේ වික්ෂල්ල ආරයක හරහා ලබා දුන් ගැටලුවට ඉදිරිපත් කරලා තියෙන ධම්ම ස්ටුඩන්ට් කියලා ID එකක් හරහා. ගරු ස්වාමීන් වහන්ස, හුස්ම රැල්ලේ දිග කොට ගොරෝසු සියුම් ආදී ලක්ෂණ භාවනාවේදී අත් දක්ින නිසා එය හේතු නිසා හටගත් අනිත්‍ය දෙයක් බව අවබෝධ වෙයි. බොහෝ වෙලා බලා සිටින විට ඇතිවන තෙහෙට්ටු ගතිය නිසා දුක් ස්වභාවයේද අවබෝධ වෙයි. සක්මණේදී යටිපතුලේ අත්දැකීමද හටගත් අනිත්‍ය දෙයක් බවද අවබෝධ වෙයි. මෙම භාවනා අත්දැකීම් නොහොත්
එතන එතන ඇතිවී නැතිවී යන ස්වභාවය දැකීමෙන් දැකීමෙහි ඇසීමෙහි දැනීමෙහි දැනගැනීමෙන් විය යුතු බව අනුමාන කළ හැක. එය භාවනාවකින් අත්දකින්නේ කෙසේද? කරුණාවෙන් පැහැදිලි කර දෙන සේක්වා. ඔය මේකේ ලොකු අපේක්ෂාවකින් යුක්ත මේක තමයි අනිත්‍ය ලක්ෂණය, මේක තමයි දුක්ඛ ලක්ෂණය කියලා ගොඩක් ඉවර කියන්නේ මේ චින්තාමේ පැත්තේ තමයි ගිහිලා තියෙන්නේ. භාවනා නොකර කෙරුවා කියලා මම චෝදනා කරන්නේ නැහැ. ඔය වගේ දේවල් වලට ලෑස්ති වෙන්නේ නැතුව පුළුවන් තරම් Tamanට අත්විඳින දේ බලන්න. එතකොට හිත චින්තාමේ දේ නැතුව නම් යන්න බෑ. නමුත් මේක ටිකක් වැඩි වෙච්ච ගතිය පේන්නේ තියෙනවා. අවසාන ප්‍රශ්නේ හොඳටම තේරෙනවා. මේකේ එක දේවල් බලාපොරොත්තු දේවල් ලබා ගන්නේ කොහොමද කියලා හිතන එක. ඉතින් ඒක ඇත්තටම මොටිවේෂන් එක සඳහා අවශ්‍යයි තමයි. පුළුවන් තරම් අන්නේ වගේ මේ සූපු ඉල්ලන බබෙක් වගේ ඒකට පුරුදු වෙන්නේ නැතුව තියෙන දේ බලන්න ඉදිරිපත් වෙන දේ බලන කියන අහිංසක තත්වයට හිත ගෙනියන්න ඒක තමයි දෙන්න තියෙන උපදේශය. එහෙමයි. එහෙමයි ස්වාමීන් වහන්ස. අද දිනට ලියවි ඇති අවසාන ලිඛිත ප්‍රශ්නය ගරු ස්වාමින් වහන්සේ. පරයන්කය ඉරියව්ව සැහැල්ලුය. සුජිය. හිස මුදුනේ වම් පැත්තෙන් පටන්ගත් ක්ෂණයෙන් ඇති වී බිඳී යන සියුම් දැනීම් රාශියක් මතුවී ශරීරය පුරා විහිදී යයි. සිතද නිවි සැනසී යයි. නැවතත් සිත කැළඹේ නලියයි. ඒ දෙස මා අසුපසට වී බැලුවෙමි. ඒ නොසන්සුන් සිත මට කළ යුත්ත කීයයි. උදාහරණ මේ දේ මතක තබා ගන්න. නැවත වාරයක් සංසුන් වී ගියේ. මෙම වார்த்தාව පිළිබඳ ඔබ වහන්සේගේ අදහස් දැන ගැනීමට කැමැත්තෙමි. ඔව් මේක නිකන් තමන්ගේම චිත්ත ප්‍රවෘත්තිය පැත්තකටලා බලා ඉන්නා වගේ මේක නිකන් පරතෝ සංකල්පේ යුක්ත බැලීමක් තියෙන්නේ. ඉතින් ඒක ඇත්තටම උග්‍ර වේදනා උග්‍ර හිතවිලි වල කරන්න බෑ. පුංචි මේ වගේ ලේසි මධ්‍යම ඉවයි කරන ගතියක් තමයි පේන්න තියෙන්නේ. මේ විදිහට නිකන් චිත්‍රපටයක් බලන කෙනෙක් ඔන්න වීඩියෝ මේ ටෙලි ඩ්‍රාමා එකක් බලන කෙනෙක් වගේ තමන්ගේ ජීවිතේ දිහා බලන්න පුළුවන් නම් ඒක හරි වටිනවා. ඒක නිකන් තමන් වැඩ කරන තැන වීඩියෝ කැමරාවක් තියලා ඒ වීඩියෝ කැමරාවේ රෙකෝඩ් වෙච්ච ටික පස්සේ තමන්ම බලන වගේ එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් එතකොට අර එතන තැවෙන දැවෙන ගතිය අඩු වෙන පටන් ගන්නවා. මේක නිකන් මේ ටෙලි ඩ්‍රාමා එකක් නැත්නම් රෝල් ප්ලේ එකක් මෙතන තියෙන්නේ කියලා බලන්න පටන් අරගත්තාම ලෝකෙම පේන්නේ මායාවක් විදියට, ලෝකෙම පේන්නේ මිරිඟුවක් විදියට, ලෝකෙම පේන්නේ ලීලාවක් විදියට. ඉතින් එතකොට අපිට ඔච්චරම මේ ගහ බැන ගන්න ඊර්ෂ්‍යා ක්‍රෝධමාන කරන දෙයක් නැහැ. අන්නේ විදියට ලෝකේ නිකන් විනෝදාන්තයක් බවට පත් වෙන්න පටන් අරගන්නවා. එනිසා මේ විදියෙ මේ පරතෝ සංකල්පය බලනකොට හැමදාම නම් කරන්න බෑ. යම් යම් වෙලාවල වල තමයි ඒක කරන්නේ. ඒකත් හේතුඵල ධර්මයක් අනුව සිද්ධ වෙන්නේ. හම්බෙච්ච වෙලාවෙ කරන්න. එතකොට තමන්ට මනුස්ස ජීවිතේ දිහා, මානවයා දිහා මේ බලන්න පුළුවන් වෙනදා නොදැක්ක පැත්තකින්. ඒක හරිම රසවත් දෙයක්. හරියට වීඩියෝ කරලා නැවත බලනවා වගේ. හොඳයි. අසරයි සම්මස ලිඛිත ප්‍රශ්න එපමණයි ලැබී තිබෙන්නේ. ඔව්. අපිට තියෙන පැය භාගයක් විතරෙන් කමල් කැමති විදිහට ඒක පාවිච්චි කරන්න පුළුවන්. අවසරයි සම්මස. ඒ නිසා මම අද දින සම්බන්ධ වෙලා දැන් ඉන්නවා සාවිනාස 47 දෙනෙක්. මම ඒ නිසා කැමති ඒ සම්බන්ධ වෙච්ච 47 දෙනාගෙන් කාට හරි ස්වාමීන් වහන්සේගෙන් දැනගත යුතු ධර්ම කාරණාවක් එහෙම නැත්නම් කමඨාන් වාර්තාවක් ඕ තමන්ගේ භාවනාවට අදාළ ප්‍රකාශයක් කරන්න තියෙනවා නම් ඉස්සෙල්ලා මට chat box එකේ එහෙම ලේසි එහෙම නැත්නම් එක්කෙනා ඉවසීමෙන් එක්කෙනෙක් කතා කරාට පස්සේ අනිත් එක්කෙනාට කතා කරන්න පුළුවන් විදිහට මම මෙතනින් ඔන් කරනවා. කැමති කෙනෙක් නම කියලා කොහෙන්ද සම්බන්ධ වෙන්නේ කියලා ස්වාමීන් වහන්සේට අදාළ ප්‍රකාශය ප්‍රශ්න ඉදිරිපත් කරන ලෙස ගෞරවයෙන් දැන් අවශ්‍ය කෙනෙකුට මයික් එක අන්මියුට් කරලා කතා කරන්න පුළුවන් සාමිනා. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස, මම රාජිකා කතා කරන්නේ මෙල්බර්න් වල ඉඳලා. හොඳයි. ඔබ වහන්සේ ඇහෙනව නේද මාව? හොඳයි හොඳයි කියන්න.
ස්වාමීන් වහන්ස අද දවල් ධර්ම මන්දන මට මේ ප්‍රශ්නේ හොඳට වර්ණනා කරන්න පුළුවන් වෙයිද කියලා එනට මේ මට තේරිච්ච විදිහට මම මේ ප්‍රශ්නේ අහන්නේ. අද උදේ ධර්ම දේශනාව දේශනා කරන වෙලාවේ වහන්සේ දේශනා කළා චිත්‍රාන්දිනවා රඟපානවා වගේ දේවල් කියන්නේ ඒවා ප්‍රපංච කරන දේවල්. මට තේරිච්ච විදිහට ඒව නිකන් සත්‍ය වඩන කෙනෙක්ට සුදුසු නෑ කියන වගේ අදහසකින් ඔබ වහන්සේ දේශනාව ඒ අවස්ථාවේ දේශනා කරා කියලා මට තේරුණේ. ඉතින් දැන් සත්‍ය වඩන කෙනෙක් ඒ වගේ මොනවහරි කලාකාමී අදහස් තියෙනවා නම් හරි ඒවා කරන්න හිතනොත් හරි එහෙම කෙනෙක් කොහොමද ඒ ඒ අනිත් දේවල් එක්ක මේ සත්‍ය වඩන එක කරගෙන යන්නේ කියලා පොඩි පැහැදිලි කිරීමක් පුළුවන් නම්. ඔය කයිතේ සත්‍ය වඩන කෙනා දැනගෙන කරන්න. එහෙම නැතුව මේ මිනිස්සු කලා රසිකත්වය ඇති කරන්න හෝ ඒ මොනක්වත් නෙමෙයි වෙලාවේ මට මේ දේ කියන්න හිතනවා, මේ කවිය කියන්න හිතනවා, මේ චිත්‍රය අඳින්න හිතනවා අඳා. අර ඉස්සර වගේ එහෙම නැතුව මේ තනිකර ඉමෝෂනලි යන එකක් නෙවෙයි. එහෙම නැත්නම් තමන්ම තමන් කිචි කවා ගන්න කරන වැඩක් නෙවෙයි. ඒකෝට තමන්ට තේරෙනවා මෙන්න මේ වගේ වෙලාවක් මම මේ මූලික සතිය වඩන ඩ්‍රයි වැඩ වලින් එහාට ගිහිල්ලා ඒ సౌందర్యාත්මක වැඩ කෙදුනා කියලා මේ තමන්ම තමන්ගේ තියෙන හෙවණැල්ලක් ඒකට කියනවා shades of shade එකක් දකින්න පටන් ගන්නවා. එතින් මේක තමන්ගේ චරිතය හඳුනා ගැනීම හරි වැදගත් අංගයක්. සප්‍රෙස් කරාට කවදාකවත් ඒක සප්‍රෙස් කිරීමේ මාර්ගෙ විතරක් එකට උත්තර ලැබෙන්නේ නැහැ. ඒ නිසා එක එක දෙකනා ලෝයින් එකට එක දෙකට සමත් වෙනවා. ඒක ක්‍රියාත්මක කරන්නේ දැන් දැනගෙන. ඉතින් ඒක හරිම අමාරුයි කාටවත් ඒක කියලා දෙන්න. මොකද එක්කෙනෙකුට ඕන වෙනවා නැත්නම් බොහෝ දෙනාට වෙනවා පර්ෆෙක්ෂන් එකට යන්න. එක තැරීම සතිමත් වෙලා එක සැරීම රහත් වෙන්න හදාගන්න. ඉතින් ඊට වැඩි මීට වැඩි හොඳයි කනකොට රත්තල් ගන්න කිරල කාපන්. එතකොට දන්නව බඩේ මෙච්චරක් මඩ තියෙනවායි කියලා. අන්නේ විදියට අපි එක කරන ගමන් අපි අනිත්‍යත් එක බෙදා ගන්නවා. අපි දන්නව මෙතන රඟපෑමක් ඕ. එහෙම නැතිව මේ දෙයක් නෙමෙයි. මේක තියෙන අහිංසකම. මේක අපේ තියෙන කැරක්ටර් ට්‍රේට් එක. ඉතින් අපි මේ දෙයක් කරනවා. වැරද්දකුණා ප්‍රශ්නයක් නැහැ. චිත්තයක් උනා ප්‍රශ්නයක් නැහැ. අන්නේ විදියට කරන්න මම දන්නා රාජිකාට පුදුමාකාර උණක් තියෙන. මොනවා කිව්වත් මොන බණක් කිව්වත් ඒකේ කොක්කට ගන්නවයි ළඟ අත දිග හරි තියනවා නම් මන් දනින් කරන දේ මොනව කරන්නේ මෙල්බන් කෑ සෑහෙන දුර ඔබට තේරෙනවද තේරුණා අනේ සමා වෙන්න ඕනි ස්වාමීන් වහන්සේ එක්කම නෑ නෑ කිසිම නෑ නේ මයි ළඟ ඔය ගැහනුන්ට දෙන සමාවක් කියන එක නෑ ඒක ඉවර වෙලා මේ දවස්වල අලුර්ධේ එහෙමයි ස්වාමීන් වහන්සේ බොහොම පිං ස්වාමීන් වහන්සේ බොහොම සරණයි තෙරුවන් සරණයි එරන සන්න වෙන කාට හරි තව ගැටලුවක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න කියලා මම තෙරුවන් සරණයි ස්වාමින්වහන්ස මම යශෝදිනි කතා කරන්නේ මාව ඇහෙනවද ඇහෙනවා කියන්නේ හා හොඳයි මට භාවනා කරද්දී ලැබුණු අත්දැකීම් ගැන මට කියන්න අවශ්‍යයි හොඳයි ස්වාමින්වහන්ස මම සක්මන් භාවනාව කරද්දී අර අවිධිනේක ගැන හිත යොමු කරගෙන බලාගෙන යනකොට මට තේරුණා සමිනහස දැන් ඔය මීට කලින් කියපු කමටහන් වාතාවල් අහගෙන ඉන්නකොට ඒ සමාන අත්දැකීම් ලැබුණා අර කකුල තියනකොට විලුඹ පටන් අරන් ඇඟිලි වලින් කකුල උස්සලා ඉස්සරහට යනකොට මේ බර මාරු වෙන හැටි ඒ ඔක්කොම නිරීක්ෂණය කරන්න ලැබුණා සමිනහස දැන් ඒ අවිධීම ගැන මේ හිත යොමු කරගෙන යනකොට තේරුණා හිත පිට යනවා හැබැයි සිතට එක අරමුණු වෙනකොට මේ ඒ අරමුණු එන අතරින්ම මට අර ඇවිදීමත් මේ අර ඒ ඇවිදීමත් දැනෙනවා කියන එක ඇවිදීම ගැන කාරණාවක් ගැන කොන්ෂස් කියන එක මට තේරුණා ඒක තමයි ඊට පස්සේ සමහර ටික වෙලාවක් යනකොට ගොඩක් ඩිස්ට්‍රැක්ට් වුණා ගොඩක් සිතිවිලි ඇවිල්ලා ඊට පස්සේ මම කරා හිත එකඟ කරගන්න අමාරු වෙනකොට මම ගණන් කරන්න පටන් ගත්තා. තියෙන පියවර ගන්න මම කවුන්ට් කරන්න ගත්තා මට කොච්චර දුර යන්න පුළුවන්ද කියලා ඩිස්ට්‍රැක්ට් වෙන්නේ නැතුව. ඒක ටිකක් සාර්ථක වුණා කියලා හිතනවා සමින්හංශ. ඒත් මට අර අත්දැකීමම ලැබුණා. මොකද ඇවිදින්නකොට මේ වෙන සිතිවිලි ආවත් මේ අර ඇවිදීම ගැන වෙයා කියන එක කොන්ෂස් කියන එක තිබුණා. ඊට පස්සේ භාවනාවට වාඩි වෙලා සිටින් එක් වාඩි වුණාට පස්සේ
මට තිබුණ මේ මට මගේ ප්‍රයිමරි ඔබ්ජෙක්ට් එක අර ඉඳගෙන ඉන්න පොසිෂන් එක මට මගේ අතපය දැන් මේ මම පුටුවක වාඩිලා භාවනා කරේ. හැබැයි මේ මට කකුල් දෙක පොළවේ ගැටෙන හැටි, ඊට පස්සේ අත් දෙක එකට ගෑවෙන හැටි ඒක නොදැනී ගියා. හැබැයි මගේ කොන්ද දක්රි දෙන්න ගත්තා. ඒ වගේ සමහර තැන් දැනීම තිබුණා, සමහර තැන් දැනුන් නැතුව ගියා. එහෙම ඉන්නකොට ටිකක් නිදිමත ගතියාව. හැබැයි මට තේරුණා මට මේ නිින්ද යාගෙන එනවා කියන එක. මං අරම බලාගෙන දිගටම හිටියා. ඉතින් පොඩි වෙලා ඉඳගෙන ඉන්න පුළුවන්කම ලැබුණේ ස්වාමීන් වහන්සේ මේ හොඟ කාලෙකින් රිට්‍රීට් එකට සම්බන්ධ වුණේ. ඔබ වහන්සේට මේ මීට වැඩිය ඉහළට ඉස්සරහට කරගෙන යන්න මට අවවාදයක් දෙනවා නම් ඔබ වහන්සේට ගොඩක් පින්. ඔබ වහන්සේ මේ අපිට දීපු අවස්ථාව ගැනත් ඔබ වහන්සේට ඉතාම කෘතඥතාවපූර්වක මේ පින් අනුමෝදන් කරනවා මේ අවස්ථාව. නිකන් අපි සක්මන් මළුවක ඇවිද ඇවිද ඉන්න කෙනෙක් හිතන්ද මූණ බලන දිග කණ්ණාඩියකුත් හයි කරලා පැත්තක තියෙද්දි තමන් ඇවිදින ගමන් තමන්ගේ ඉමේජ් එකත් පේන පැත්තකින් තමන්ගේ මේ තමන්ගේ උසට විතර හයි කරපු වීදුරුවක් තියෙන තැනක ඇවිදිනවා කියලා. එහෙම නැත්නම් ඇවිදින ගමන් හිතන්ද වීඩියෝ කරලා වීඩියෝ එකත් පේනවායි කියලා. එතකොට අපිට පේනවා මේ ඇවිදින එකත් කරනවා, එතකොටම ඇති වෙන ඉමේජ් එක දිහත් බලනවා. අන්න ඒ වගේ අපිට මේ ඩ්‍රයිවිං කරනකොට වින් ස්ක්‍රීන් එකත් බලනවා, ඉඳපු ගමන් සයිඩ් කණ්ණාඩියත් බලනවා. ආන්නේ විදිහට බල බල යන්න පුළුවන්. හැබැයි බොහොම අර සයිඩ් කණ්ණාඩිය බලන එක පොඩ්ඩක් කරලා ආයෙ වින් ස්ක්‍රීන් එකට ඉන්න පුළුවන්, කිසි පාඩාවක් වෙන්නේ නැහැ. එතකොට පේන පටන් අර ගන්නවා මේ අපේ හිතේ හිතේ තරම කඩප්පුලි, අත හිතේ තරම චපලයි, හිතේ තරම වංචනිකයි. ඔය පොඩ්ඩක් එහෙම ගිහිල්ලා ආවට අර කරගෙන ගිය වැඩේට බාධා වෙන්නේ නැහැ. ඉතින් එතකොට පේන පටන් අර ගන්නවා මේ පිට පිට ගියා කියලා කනගාට වෙනවට වඩා ඒ වගේ පොඩි පොඩි දේවල් වලට හිත හිත පිට යන දීලා ඒ අතරමැද තමන්ගේ ප්‍රධාන මූල කර්මස්ථානයේත් එක තියෙන ඇසුරට බාධා වෙන්නේ නැහැ කියලා දන්න දැනීම ඒක හරි විනෝදාත්මකයි. ඒක හරියට එළදෙන තමන්ගේ තනකොළ කන ගමන් පැටිය දිහත් බලනවා වරින් වර. පැටිය පේන තෙක් අහරක නැටුවට අපිට ප්‍රශ්නයක් නැහැ. හැබැයි පැටිය යම් විදියකට හෙලකට වැටෙන්න ඇත තැනට යනවා දැක්කොත් එයා තනකොළ කන ගමන් හෝ එක නතර කරලා එක පාට ගාල සද්දයක් දානවා. දාපු ගමන් පැටිය තන ළඟට එනවා. එතකම් පැටිය නිදැල්ලේ ඉන්නේ, දෙන ඉන්නේ බැඳලා දිගෙලි කරලා. ඉතින් අන්නේ වගේ දෙනක් ඉන්න වැස්සියක්, කිරි වැස්සියක් තනකොළ කන උපමාවක් සරුවත් චාන්සිය පෙන්ලා දීලා තියෙනවා. ඒ වගේම මේ වගේ දෙනක් හෙලක එන ස්ලෝපි තනක තනකොළ කන ගමන් ඉහළ ඉහළ තියෙන අලුත් තන නව තන තන දලු පේන්න තියෙනවා නම් එයා මේ පිටිපස්සේ කකුල කකුල් දෙකට බර අරගෙන මේට ඉස්සරහ කකුල් දෙක තියලා ඒ ඉස්සරහ කකුල් දෙකට බර පටලුනාට පස්සේ පස්සේ කකුල් දෙක ගන්න ආයෙ ටිකක් ඉස්සරහින් තියාගන්න. මොකද එයා දන්න පෙරලුනොත් එහෙම යනවා පල්ලෙහාටම කියලා. අන්න ඒ වගේ කන්ද නගින්නේ කොහොමද පස්සේ කකුල් දෙක ඉස්සර කකුල් දෙක අතර සමබර කරගෙන හොඳටම මේ හෙලක ස්ටීප් ස්ලෝප් එක. එතකොට අපි දන්නවා ශරීර බර සමබර කරගෙන නැග්ගොත් සාමාන්‍ය තැනක තරම් වේගින් යන්න බෑ. නමුත් මේ කඳ නගින්න පුළුවන්. එහෙම තමයි මේ එළ දෙන්නු ওই ගෑනු සත්තු මොඩියෝ වැඩ කරන්නේ ඔන්න ඔහම තමයි. තේරුණාද දැන්? තේරුණා. මට තේරුණා තේරිච්ච බවයි. ඊළඟට මට දැනුම් දීලා තියෙනවා සුරංග අයිෆෝන්. මම හිතන්නේ සිඩ්නි සුරංග වෙන්න ඕනි. සුරංගටයි මේ අවස්ථාව. අවසරයි ස්වාමීන් වහන්සේ. හා මුග කාලයකට පස්සේ කියපන්. ස්වාමීන් වහන්සේ අද මේ කලින් ප්‍රශ්න එක කියවුණා මේ භාවනා කරමින් ඉන්න අතරෙදී සමාධියකට ගියහම ඇඟ කඩන් වැටිලා බෙල්ල නැවිලා නින්ද යන ස්වභාවයක් යන මගේ ඇත්තම අත්දැකීම ස්වාමීන් වහන්සේ ඊට සම්පූර්ණයෙන්ම හත්වස්ම වෙනස්. ඒ කියන්නේ මට සමාධියක් ඇති වෙනවා කියලා තේරෙන්නේ ඇඟ කෙලින් වෙලා ඍජු වෙලා මේ සම්පූර්ණයෙන් බර නැති වෙලා නිකන් පා වෙන ස්වභාවයක් එන අවස්ථාවකදී. එතකොට ගොඩක් වෙලාවට ඇඟ කඩන් වැටිලා ඉන්න වෙලාවක අර සමාධියක් ආවම තමයි මගේ ඇඟ කෙලින් වෙලා සමමිතික වෙලා මේ පුළුවන් තරම් ඍජු වෙන්නේ.
එතකොට අර කලින් අවස්ථාවේ කතා වෙච්ච ස්වභාවයට සම්පූර්ණ විරුද්ධ ස්වභාවයක් තමයි සමිනාස මගේ අත්දැකීම. ඔය ඒක ඇති ප්‍රශ්නයක් නෑ. නමුත් රිමාර්ක් එකට කියලා තියෙන්නේ මම සමාධියක් වෙනකොට බෙල්ල කඩනවා කියලා කිව්වට පිටිතල බැලුවොත් එහෙම නොවෙන්න ඉඩ තියෙනවා. සුරංග කිව්වට මම සමාධියක් අපව ඍජු වෙනවයි කියලා ඇත්තටම පිටින්දල බැලුවොත් එහෙම නොවෙන්න ඉඩ තියෙනවා. මොකද එතකොට අර ඒ සමාධිය එන යන වෙලාවේදී අපේ ඉරියව්ව පැවැත්වීම පිළිබඳව ඒකට කියන්නේ ප්‍රොප්‍රියෝසෙප්ෂන් කියලා. ඒක මේ සාමාන්‍ය වෙලාව වගේ හිටින්නේ නැහැ. ඒක සාමාන්‍ය වැඩ කරන ඔටෝ වැඩ කරන සිස්ටම් එකක්. අපි ඉන්නේ ඉරියව්ව සෞඛ්‍යයට ගැලපෙන්නේ නැත්නම් ඉබේම මෙසේජ් එකක් එනවා. ඔන්න කකුල තද වෙලා, ඔන්න හිරි වැටිලා, මේක පට්ටල කරගනින් කියලා. ඒ වගේ දෙයක් තියෙනවා. ඒක ඉන්බිල් සිස්ටම් එකක්. ඒ කියන්නේ බොඩි නොලෙජ් කියලා. නමුත් සමාධියට යනකොට අපි යම් අරමුණකට නිමග්න වෙනවා, අරමුණකට ඇතුල් වෙනවා, අරමුණකට අර්පණාගත වෙනකොට අපි අර තියෙන ප්‍රොප්‍රියෝසෙප්ෂන් ඉන්ටරොසෙප්ෂන් කියන දේවල් පොඩ්ඩක් අර මේ නෝමල් ට්‍රැක් එකේ නෙමෙයි යන්නේ. ඉතින් එතකොට ඇත්තටම මං හිතුවට මං ඇලවිලා ඉන්නේ කියලා ඇල නොවිලා වෙන්න පුළුවන්. ඇත්තටම මං හිතුවට මම කෙලින් ඉන්නේ කියලා ඇලවිලා තියෙන්න පුළුවන්. මේ වගේ දේවල් මේ වෙලාවේ හැටියට ඉතර බරකට ගන්න නරකයි. කරගෙන කරගෙන යන්නයි තියෙන්නේ. අපිට අවශ්‍ය කරලා තියෙන්නේ ඇඟ ඔය මොනවා වුණත් ඇද වුණත් නැති වුණත් ඒක පොඩක් අපිට හදාගෙන යන්න පුළුවන්. මේ යන්න හදන නොදන්නා ශේෂ්ත්‍රය අපි මේ දන්නේ නැති මේ අලුත් බිමකට යන්න හදනවා. අලුත් ඉක්විබීරම් එකකට, අලුත් සටලිටි එකකට ඒකට යන්න අරින්. යන ගමන් ඔය ශරීරයේ තියෙන ඔය පොඩි පොඩි කෝලන් ටික බලා ගන්න පුළුවන්. නිකන් පොඩි එකෙක් හුරතලයක් වගේ පොඩි එකෙක් කෑම කනකොට හරියටම වැඩි හිටියෙක් වගේ ටේබල් මැනර්ස් එටිකට්ස් පවත්වන්න බෑ. ඔය දුර ගමන් පයින් ගමන් කනවා. ඉතින් අර Taman අරගෙන කන්න පුරුදු කරන කාලේ උන්නු දීලා ඒක නහයෙත් ඔබා ගන්නවා, කටෙත් ඔබා ගන්නවා. ඉතින් ඒව අපි හුරතලෙට ගන්නවනේ. අපි නෙමෙයි, අපි ඔය අරගත්තනේ අම්මල දාතර. අන්නේ වගේ වැඩි උඹ උඹ කෙට්ටු එක අඹට ඕක ඇති වැඩක් නෑ. උඹේ වැඩක් බරන් හිටපන්. එහෙමයි. අවසරයි සංගම සර්. තෙරුවන් සර්. මේ මම බැලුවාද කවුද අපේ චන්ද්‍රතන හමුදුත් එක්කතු වෙලා මේ වීඩියෝ එක, ඒක හරිම ලස්සනයි, බොහොම වටිනවා. ඉතින් මම මේ වීඩියෝ එකට දීපු ස්ක්‍රිප්ට් එක කියන ගමන් මම සතිපාසලේ නෙවෙයි කොරෝනා වලට සෙකන්ඩ් මෙසේජ් එකකුත් ඉෂු කරා. චන්ද්‍රතන හමුදුරු බලපංකෝ, අද වෙනකම් මේක අහංගගෙන හිටියානේ. පස්සේ ඕක දැක්කට පස්සේ බංකෝ කොහෙදයි කියලා. එහෙම එකක් නැල්ලු. ඇයි මං කිව්වාර සුරංගගේ රෙකෝඩ් එක කරන වෙලාවෙම අපි එකක් කරේ කියලා. ඊට පස්සේ ඇවිල්ලා ඔළුව කහලා වටම කරකිලා කරිනවා. අනේ ස්වාමීන් වහන්සේ තියනවා කියලා. ඉතින් ඒකත් දාමාවි. ළඟදිම අපේ වෙබ් පේජ් එකක් තියෙනවා. දැන් චමිල්ලා හැම එකතු වෙලා ඒ වෙබ් පේජ් එකේ එක මෙසේජ් එකක් තියෙනවා. දෙවෙනි එකක් දානවා. ඉතින් ඔයගොල්ලන්ගෙත් ඔය විනාඩි 42ක් විතර තියෙන වීඩියෝ එකේ විනාඩි 10-5 පොඩි වටික මේ ළඟදී වෙයි කියලා බලා ඉන්නවා. හැබැයි මේක නැති වුණත් කම නැහැ. දැන් ළමයා හම්බෙලා නේ ඉන්නේ. 42 හම්බෙලා තියෙන්නේ. අපි යනවා ඉස්සරහට. එහෙමයි. මේ සිඩ්නි වලට වහිනවද? නෑ සොයිනස්. තාම නෑ. දැනට නෑ සොයිනස්. ඒ කියන්නේ උඹලා හිතාගෙන අප්‍රේල් වල වහිනවා කියලා නේ? එහෙමයි. ඒත් නෑ. අනේ උඹලට තෑගි දෙන්න වටන ඕනනම් අපිට මේෙන් අපි වැස ටිකක් එවන්න. අපිට වයින් ඇති වෙන්නේ. අවසරයි සම්මස්. දැයි. තෙරුවන් සරණයි ස්වරංග. අපි ඊළඟට අමරනාත් ජයකුඩි මහත්මයා බ්‍රිස්බේන් ඉඳන් අත උස්සලා දෙනවා. මම අමරනාත් ජයකුඩි මහත්මයාට අවස්ථාව දෙනවා. ඔය මහත්තයා කියන්නේ බෑ අයියා කියපන්කෝ ඌට. මොකක්ද ආයි මහත්තයා කියන්නේ? ඔබ බයද? අමරනාත්. අවසරයි අපේ හැමෝටම. ඔව්. මමත් ඔකට අයියා කියලා තමයි මොකද්ද වැඩක් කරගත්තේ. ආය නාන්න යන වෙලාවේ කොහොමඩක්වත් යන්න බෑ කිව්වා මේ මූදට. මගම මොකද්ද අයියා එහෙම කියන්නේ කියනකොට අනේ ඇත්තටම අන්න ගහරි ගියා. ඕක හොඳයි ඇති. හොඳයි හොඳයි අමරණන්. අපි පොඩ්ඩක් මහත්තයා කියව ගන්න අවස්ථාවක් දෙන්න අපේ. නේ ඕ මොකක් කරි ඔබ කමල්ට කොනහන්න ඇති කොයි හරි. නැත්තම් කමල් සාමාන්‍යයෙන් මටවත් මහත්තයා කියන්නේ නෑ. මං අපේ හැමදෙරට කීකේ හිටියා සර් කීකේ. ඊට පස්සේ මං කා සර් කියන්නේ බා වෙනබල් සර් කියලා. අන්න එහෙමයි. අන්න එහෙම එහෙම ටිකක් ගන්න බෑ. දැන් මාවත් දැන් පොරක් දැන් ඔය මම හිටියට. හරි. අවසරයි හැමදෙරනේ මේ මම පොඩි ප්‍රකාශයක් කරන්න යන්නේ. ඔව්. ඒක වැරද්ද මොකද්ද කියලා දැනගන්න කැමති. ඔව්. අපේ හැමදෙරෝ කියනවා උදාහරණයක් හැටියට ගත්තොත් කකුලක් රිදෙනවා නම් ඒ කකුල දිහා බලන්නේ නැතුව රිදෙන්නේ නැති කකුල දිහා බලපන් කියලා.
අද අද පොඩිය එකක් මේ මම දැන් කමල්ගේ පොඩිය කීත කොහොද කියලා තිබුණා දකුණු ඇස් අයිලිට් එක රිදෙනකොට වංග එක දිහා බැලුවයි කියලා. මං හිතනවා මං ওই කියන දේ තමයි තේරුම් ගත්තේ කියලා කියන්නේ. ඒකෙන් තමයි මං පිච්චෙන්නේ. ඔව්. අපේ අම්දරු ඉට ඉස්සලා තෝගෙන ඉතර කියලා කියනවා. ඔව්. ඒ වගේම කියනවා මේ යතපාකටන් විපස්සනා අභිනිවේෂෝ කියලා. ඔව්. එතකොට ඒ කියන්නේ කකුල රිදෙනවා නම් බය නැතුව කකුල දිහා බලන්න. ඔව්. ඒ අර ඒක දිහා බලන්නේ නැතුව වෙන කොහේ හරි බැලුවොත් ඒ කියන්නේ රිදෙන කකුලට ද්වේෂයක් තියෙනවා කියනවා. ඔව් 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 කරන ප්‍රකාශයේ වැරද්ද මොකද්ද? දෙක ඉස්ලාම් පටන් ගන්නකොට විපස්සනා අභිනිවේෂෝ ඒකෙන් තමයි යන්නේ. ඊට කොට අපිට තේරෙනවා ඒ පළවෙනි කකුලේ වේදනාවක් තියෙනවා. ඒ වේදනාව අපි දැන් ඒක ටැකල් කරගෙන ඉන්න පුළුවන්. ආන්නේ මට්ටමට ආවට පස්සේ පේනවා මේ මේ වේදනාවේ රිදෙන වේදනාව නැත්නම් මේ දුක් දෙන වේදනාව දැකලා ඒක ස්පාසුවක් ආවනම් එයාට වටපිට පොඩ්ඩක් බලන්න පුළුවන්. ඒකට ඒ නිසා පළවෙනි මේක තමයි යථාපාකට විපස්සනා අභිනිවෙසෝ. ඒකෙන් ගිහිල්ලා හම්බ වෙන ස්පාසුව තුල තමයි ඉස්ලාම අපි ස්ටීරි වීල් එක අල්ලන වින්ස්ක්‍රීන් එක බල බල ඩ්‍රයිවිං කරන ගමන් ඩ්‍රයිවිං පිළිබඳව යම් පරිචයක් ආවට පස්සේ අපිට පොඩ්ඩක් ඔය ළඟ සීට් එකේ ඉන්න කතා කර කර යන්න පුළුවන්. තනි අතින් ස්ටීරි වීල් එක අල්ලන්න යන්න පුළුවන්. සයිඩ් කණ්ණාඩියෙන් බලන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් එනවා. ඒ වාර ආධුනිකයට කියනකොට අපි එකයි කෝඩ් කරන්නේ යථාපාකට. නමුත් එයාට තේරෙනවා නම් එහෙම යන ගමන් මට ඩිස්ට්‍රැක්ෂන් එකකුත් නෝට් කරන්න පුළුවන් කියලා අපි කියනවා නියුට්‍රල් එකට දාලා බලන්න කියලා. ඉතින් ඒකේ ලොකු ගමනක් තියෙනවා. ඔතින් ඔය දෙකෙන් එහාට ගියාට පස්සේ මේ ළඟදී පෙරේද මං හිතන්නේ. මම හිතන්නේ ඒ වෙලාවෙත් හිටියා අමරණාත් කියලා. මේ එක්කෙනෙක් කියනවා මං කකුල අඩිය තියෙනකොට ත්‍රිකෝණාකාර කොටස පොළවේ වදින් නැති බව තේරෙනවායි කියලා. ඒ කියන්නේ හිත දැන් ලෑස්ති වදින ටික අල්ලගෙන ඒකේ විස්තර කියන ගමන් නොවදින පැත්ත නොවැටෙන පැත්ත මම ඒක දිගේ ගොඩක් ඉස්සරහට ගියා. ඉදාම උදේ අද අපේ මයින්දන අද අපේ අඟහරුවාද දවසේනේ ඉරිදා මේ තිබුණ මේකෙදි සුනන්දානන්ද ස්වාමීන් වහන්සේ මතක් කළා කියනවා මේ භාවනා කරනකොට එල්ල වෙන්නේ නැති දේවල් පිළිබඳව මේ ඉස්සරහට පේන්නේ නැති දේවල් පිළිබඳව තේරෙන්න පටන් ගන්නවා කියලා. මන්ද මේක දිහා බලනකොට අනිදිව පේන්නේ නැහැ කියලා. ඒවා ඉතින් අන්වේ ඥානවල ඉස්සරහා යන ගමනක්. පේන දේ පෙනිලා පේන දේ පිළිබඳව සෑහෙන පරිචයක් ඇතුව සෑහෙන 11 ආකාරයක පේනකොට ඒක අනිවාර්යයෙන්ම ඒකට සාපේක්ෂව නොපෙනෙන දේවල් පිළිබඳව හිත මෙහෙවන ගතියක් අනුමාන ඥාන නයිවිපසන අනුව සමහරුන්ගේ උගාක් තීක්ෂණයි ඒක සමහරුන්ගේ ටිකයි ඒකේ එන දෙයක් උඩ කුමරික වතුර පිරෙනකොට කැස්කේඩ් වෙලා පල්ලෙහැකට යනවා. ඒකේ වතුර පිරෙනකොට පල්ලෙහැට යනවා. ඒ වගේ මේ නොලෙජ් එක ඉස්සලාම් ප්‍රත්‍යක්ෂ ඊගාට අනුමාන ඊට පස්සේ පච්චක්ක සිද්ධා අනුමාන සිද්ධා වලින් පස්සේ සද්දීය සිද්ධා කියලා අපිට අදාහ ගන්න බැරි දේවල් කරා පැතිරෙනවා. ඉතින් ඒකෙදී අමරනාත් කියන්නේ අම්මු පොතේ ගුරෙක් හරියටම අල්ලගත්ත එක මොකාද මොකාද අල්ලගත්ත වගේ යන්න හදනවා. ඉතින් මම කරන්න දැන ඉතින් ටොක්ක්ක් කනලා යන්න හදනවා. ඉතින් එතකොට ඔය අරේ මේ කට්ටිය කියන දේවල් ඇහෙනකොට මං හිතන්නේ අමරණාතත් මේ හිතෙනවා ඇති නිකන් ඔව් අතහැලා දාලා පොඩි කොල්ලෙක් වගේ සන්තෝෂෙන් ඉන්න. එමෙ හිටපම් බා. තේරුවන් සාරනේ. කොහොමත් පොඩි කොල්ලා තමයි. අනේ අනේ තිබිච්ච අයියා වෙන්න හදනවා. ඒකනේ අරු අයියා මහත්තයා කියලා කතා කරන්නේ නැත්නම් මොකද ආ මේ කමල් මහත්තයා කියන්නේ. ඒ අර මේ තවලමේ දරුවෝ කියලා පොතක් පරිවර්තනය කළ තිබුණා. රාණි තමයි පරිවර්තනය කළේ. මම ඔරිජිනල් එක දැක්කේ නැහැ. ඒ මේ ඇමරිකාවේ ඒක ට්‍රෙන්ඩ් එකක් තිබිලා තියෙනවා. මයිග්‍රේෂන් තියෙන පැත්තක්. එහෙම තිබිලා මේගොල්ලෝ යනවා ඩෙසර්ට් එකක් කරා ඉසෝල් චැලෙන්ජ් එකක් කරගෙන. ඒ යනකොට කැරවෑන් දෙකක් යන්නේ. යනකොට අම්මා මැරෙනවා. ඊගාට තාත්තා මැරෙනවා. අම්මට ළමයෙක් හම්බ වෙනවා මගදී. ඒ ළමයා අරගෙන තාත්තගේ තුවක්කුවත් අරගෙන කැරවෑන් එකත් අරගෙන මු කණ්ඩායමෙන් අයින් වෙලා අවුරුදු 11ක කොල්ලෙක් කොහොම හරි අවුරුද්දක් විතර ගමන යනවා මට පේන විදියට. මගදී නංගිලා දෙන්නත් යාන හල්කෙකුත් බලාන අර දරුවා අම්මගෙන් හම්බෙච්ච දරුවා අන්තිමට ඇටසැකිලි විතරයි. එහෙම යනකොට කුණාටුවක් හම්බෙලා හෙන සෙල්ලම් ටිකක් තියෙනවා. මේ එතකොට එළ දෙනත් මැරෙනවා. කිරි නෑ. ඉතින් ඊට පොඩ්ඩකට ඉස්සලා ඊට දෙන්න කාණ්ඩ දුන්නේ නැහැ කියලා මේ ළමයා නංගිට ගහනවා ගැහිල්ලක්. ඒකේ කතරු විස්තර කරනවා. ඒ නංගිට කොහොමඩක්වත් හිතා ගන්න බෑ.
මේ කාන්තාරයක් මම තනිවිලා ඉන්නේ. පස්සේ ගිහිල්ලා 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 මිෂන් මිෂනරෙක්ට ගියාට පස්සේ ඒ මිෂන් එකේ කට්ටිය මේ ළමයි දැකලා ඉතාම සම කනගාටු වෙලා ළමයට ඇති වෙන කාපල බීපල්ල මේ සන්තෝෂ වෙයල මම මේ දරුවා බලා ගන්නම් කියනකොට අර පොඩි අවුරුදු 11 කොල්ලක් කියනවා මට ආයෙත් ආසයි ශ්‍රී ලංකන පොඩි පොඩි කොල්ලෙක් වෙන්න. මම උඹලා ලීඩ් කරුවා ලීඩ් කරන වෙලාවේදී පොල් අතර ගත්ත ගැහුවා. මම උඹලා මොකද බලා ගන්න මම ඊට පස්සේ මට පොල් මට ආයෙසරය ශ්‍රී ලංකන මගේ වයස ඕනේ. මම පොඩි කල්ලෙක් වෙන්න හදනවා කියලා මට හරිය ලොකු මෙසේජ් එකක් ආවා ඒකේ. අපිට වගකීමක් ආපුවාම අපි ඒක ලීඩ් කරන ගතිය තියෙනවා. ඒ උනට අපේ අර ඇතුලේ තියෙනවනේ හරි අර අහිංසක කොලුකම. ඒ කොලුකමටත් ඉඳලා හිටලා මූ දෙන හාන්න යන්න ඕනේ. ඉතින් පීට්සා එකක් කන්න ඕනේ. ඉතින් අපි මේ බනින්ස් ගිහිල්ලා ඕන නැති දේවල් බඩු ගන්න ඕනේ. ඔවට ඊර්ෂ්‍යා කරන්න හොඳ නෑ අප්පා. සාදු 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 හොඳයි. අවසරයි. තිරුවන් සරණයි. තිරුවන් සරණයි සාවිනාච. ඊළඟට අපිට තව එක අවස්ථාවක් ලබා දෙන්න පුළුවන් වෙලාවක් ඉක්ම යන නිසා එක අවස්ථාවක් දෙන්නම්. ඒ වගේම මම ඉල්ලා සිටිනවා මෙහෙම පවී යශෝදරා මගේ දැන මෑණියෙක් වෙන්න ඕනි. මෑණිය පොඩ්ඩක් පැහැදිලි කරන්න අපිට කොහොමද මේ අත උස්සන්නේ කියලාත් මට ඒක දන්නේ නැහැ. එතකොට අනිත් පැයටත් පැහැදිලි වෙයි කොහොමද මේ අත උස්සලා අපි ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්නේ මේ මොබයිල් එකෙන් එනකොට. ඒ නිසා මම මෑණියෙ ඉල්ලා සිටිනවා ඒක ඉස්සලා පැහැදිලි කරලා ස්වාමීන් වහන්සේගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න හැටි. එතකොට අනිත් පැයටත් ඊළඟ දවසේ උදව්වක් වෙයි කියලාත් සර්ණා. අවසරයි ස්වාමීන් වහන්ස, මම පළවෙන් පැහැදිලි කරන්න මම ෆ්‍රාන්සෙන් කතා කරන්නේ. එහුනේ ආයතරකයන් ආයතරකයන් මම කතා කරන්නේ ෆ්‍රාන්සෙ ඉඳගෙන. ඔව්. එතකොට මම පළවෙන් පැහැදිලි කරන්න මගේ ෆෝන් එකේ යට ස්ක්‍රීන් එක ටච් කරාම තියෙනවා මෝ කියලා කැලලා. ඔව්. එතකොට එතන ටච් කරාම එතන එනවා අපිට disconnect audio chat raise hand hide non video parts depends කියලා අර අපිට ඒක පුළුවන් සිලෙක්ට් කරගන්න. එතනින් තමයි මම සිලෙක්ට් කරගත්තේ. හොඳයි, ඔය ඉතින් කමල්ලාට පුරුදු කරලා ගන්න ඕනේ. මට නම් මන් දැන් වයසක මිනිහා මට ඕවා කිව්වට තේරෙන්නේ නැහැ. දැන් කමල්ගේ ප්‍රශ්න ඉවරයි. දැන් ප්‍රශ්නේ අහමු මෑණියෝ. අනේ මම මෑණියන් කෙනෙක් නන්නේ ස්වාමීන් වහන්සේ. මොකද්ද නම කිව්වේ? යසෝදරාද මොකද්ද කිව්වේ? ඔව් ඒ මම ඒක මම කැමති නාවක් වන් ඒක යූස් කරන්නේ සාමාන්‍ය මීඩියා වල. මම ඔබ වහන්සේ මුණ ගැසෙන්නට ආවා එක ඔක්තෝබර් මාසේ නිවාඩුවට ආවහම. ඔබ වහන්සේ කෙරෙහි මම බොහොම ආදරයක් තියෙනවා. මොකද ඔබ වහන්සේගේ ධර්මය, ඔබ වහන්සේගේ කලාව මට හොඳට ගැළපෙන එකක්. ඒ කියන්නේ ඔබ වහන්සේ කලාවෙන් බණ කියනකොට ඔබ වහන්සේගේ කවි මම දන්නවා. ඒක ඔබ වහන්සේ අදහස් කරන්නේ මොකද්ද කියලා ඒක නිකන් ලැන්ග්වේජ් එකක් වගේ. මොකද මමත් කවි ලියන කෙනෙක්, කලාවට ආස කෙනෙක් පොඩි කාලේ ඉඳන්. ඉතින් එදා ඔබ වහන්සේ මන්ට මම නම කිව්වෙත් නැහැ, ඔබ වහන්සේ අහුවෙත් නැහැ. අපි කෑම කාලා ඔබ වහන්සේ මට අවස්ථාවක් දුන්න කතා කරන්න. එදා මම ඔබ වහන්සේට කිව්වා, ස්වාමීන් වහන්සේ මට භාවනා කරනකොට ඉදිරියට යන්න අමාරුයි, මට මැරෙන්න වගේ බයක් දැනෙන තැනක් තියෙනකම ඔබ වහන්සේට මට කිව්වා යූටර්න් එකක් ගහන්න කියලා. එදා ඉඳන් අද වෙනකන් ඔබ වහන්සේට පින් සිද්ධ වෙන්න මම බය නැතුව භාවනා කරනවා. මම ගොඩාක් දේවල් මගේ හිතේ ගොඩාක් සංස්කරණ නැති වුණා. මම ගොඩාක් ආවේ හිතේ අපහැදිලි දෙයක් මට තිබුණා භාවනාවේ. මම ඉන්න තැනක් ගැනවත් දන්නේ නැති ස්වභාවයක්. ඉතින් ඒ එතනින් පාස් වුණ නිසා මට ඇත්තම කියනවා නම් මම කිව්වොත් මේ සිතක් ඇති වෙන්නේ මොකද්ද කියන කොහොමද කියන එක මට දැනගන්න අවස්ථාව ලැබුණා. ඉතින් ඔබ වහන්සේට පින් ඒකට. ඒ වගේම ඔබ වහන්සේ මට කිව්වා අයියා වෙන්න නැතුව ඉන්න කියලා. ඒක මම ගොඩාක් අක්කා වෙන්න නැතුව අක්කා සෝරි ඔබ වහන්සේ මට ඒක මම අර බණ ගොඩක් අහන නිසා. එතකොට ඔබ වහන්සේ කිව්වද හරි ස්වාමීන් වහන්සේ, මොකද මගේ හිත පිපිදිලා මට මේක ඔබ වහන්සේ ගාවට ආවෙත් මම ඒකයි. ඒක මම අදත් ඒක මම හිතා ගන්නවා මගේ මේ උද්ගමණයට මම ඒක සමෝ තියාගන්න කියලා මම හැමතිස්සෙම ඒ කියපු අයියා වෙන්න අක්කා වෙන්න කියන එක මගේ හිතට ගොඩක් වැදුණා. මොකද ඒක මට අදාළ දෙයක් ඒ වෙලාවේ. මං මහන වෙන්න හිතාගෙන හිටියා. ඉතින් මං හිතුවා නෑ මම රස්සාවක් කරන්න වැඩිහිටියෝ බලා ගන්න මට යුතුකම් තියෙනවා තව ඉස්සර කරන්න. මම අක්කා වෙන්න හොඳ නෑ, මම නංගිට ඉඩ දීලා
ඉන්නා කියලා. ඉතින් ඔබ වහන්සේට ගොඩක් පින්. මං ඒ මගේ ඒ ගමන නිවාඩු ගමන සාර්ථකව මට අවශ්‍ය උත්තර දෙක හිතන් නැතුව ලබා ගත්තා. ඒක කියන්නයි මං අද ඔබ වහන්සේට කතා කරන්නේ. මේ මේ චැලෙන්ජ් එකක් දෙන්නම් කරපන්. මේ මේ භාවනා කරනවා නෑ මේමයි. කොරෝනා වෛරස් එන්නේ ඉස්සෙල්ලා භාවනා කරපු නිසා කොරෝනා වෛරස් වගේ චැලෙන්ජ් එකකට මුහුණ දීලා කොච්චර උදව්වක් වුණාද කියලා කවිය ලියලවන්න පුළුවන්. දියන්න ස්වාමීන් වහන්සේ. ඔය ඒක මට ඕනේ. ඔබ වහන්සේ කෙනෙකුට කිව්වා කවි ලියන්න එපා කියලා මං කියන්නේ. නෑ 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 ලියපන් ලියපන්. මං කියන දේ කරපුවාම හරි මං දැන් ඔය රාජිකාටත් කිව්වා අනම්මනම් එපා මම කිව්වොත් වැරද්ද හරි කරපන්. නෑනේ. නෑ නෑ. එච්චරයි. ඒක නැතුව මගේ හිත ස්වාමීන් වහන්ස ඇත්තමයි මම අර අක්ක වෙන එක අතහැරියට පස්සේ කම්මෝකෝ කියලා වහන්සේ කිව්වා වගේ අර කිතුනත් කරන්න නැත්නම් අතහැරලා නෑ නෑ මං කියන දේ විතරක් කරාන් මං කියන දේ විතරයි වෙන්නේ ඌ බෑ එහෙම හිතෙන හිතෙන දේවල් කරන්න දෙන්න බෑ එතකොට කන පැන්න ගහනවා ඒකනේ මං කියන දේ කරන්න ඕනේ එතකොට ප්‍රශ්නයක් නැන්නේ අක්ක වෙන්නෙත් නෑ එතකොට අනේ ස්වාමීන් වහන්සේ කිව්වා ඉතින් මොනව කරන්නද කියලා කරගෙන යන එකයි තියෙන්නේ ඒචා කවි නෙවෙයි මේ සතිය මේ වගේ කොරෝනා වෛරස් වගේ ඉඳ හිටිවිච්ච නිසා මේක තෙරපිටික් නෙවෙයි ප්‍රිවෙන්ටටිව් සතියේ තියෙන මේ ප්‍රිවෙන්ටටිව් රෝල් එක ගන්න අපිට ලෙඩේ රෝග වෙන බව දැනගෙන කල්ැතුම අපි කොහොමද දැනටවත් සතිය දන්නේ නැති තාම මේ කොරෝනා වලට මහන්සි වෙන අයට කොහොමද අපි මේ සැනසිච්ච ආකාරයේ කවියෙන් ඉදිරිපත් කරන්නේ පුළුවන් ස්වාමීන් වහන්ස ඒක ටිකක් යනවා නේද ස්වාමීන් වහන්ස ඉතින් ඔය පැහැන්නේ නැතුව මං කියන දේ කරපන් ජීවිතේ දුක පැත්තට මට මම ගොඩක් දුක දැකපු කෙනෙක් ජීවිතේ හරි ඒ දුක මොකක්වත් එපා ඉන්න තියෙන කරදරයකට කලින් සතිමත් වෙලා හිටියොත් ඒ කියන්නේ ප්‍රිවෙන්ටිව් තෙරපිටික් නෙවෙයි දැන්ට තෙරපි විදිහට සතිය වඩා ගන්නත් බැරි කොරෝනා වලට තාම කලබල වෙන ඒකට සතිය උත්තරේ බව දන්නේ නැති අපේම සහෝදර සහෝදරියකට අපි කියනවා අනේ අපිත් ඔයා ඉන්න බොට්ටු වෙන තමයි ඉන්නේ හොඳ වෙලාවට මම සතිය දැනගෙන හිටපු නිසා මට මේ ආකාරයෙන් මේ ආපු ලෝකෙට ආපු ත්‍රෙඩ් එකේදී මම කොහොම හරි රයිඩින් ද වේව් බියොන් ද බෝල් අනේ ඒ නිසා පුළුවන් භාෂාවක ලියලවන්න මම ඒක මේ වෙලාවේ මේ කාටත් වගේ කියනවා මොකද අපි මේ දන්න ගෲප් එක ඇතුලේ මේ සතිය කරකුලා මදි අපි මේක දෙන්න ඕනේ අනික් අයට දෙන්න ඕනේ ඒගොල්ලෝ මේ දැන් මේ ඉන්න ටෙන්ෂන් එකේ සතිය ඉගෙන ගන්න පුළුවන් තත්ත්වක ඉන්නවද දන්නේ නැහැ. අපි දෙන්න ඕනේ මේක sugar bowl එකකට දාලා sugar coating එකක් දාලා marketing පාරක් දාලා අපි කියන්නේ හොඳ වෙලාවට අපි සතිය දැනගෙන හිටියා මෙන්න මේ වගේ කොරෝනා අවටයි අපිට ඕගොල්ලන්ට අපිට දෙන්නටම ආවා. අපිට ඒක එච්චර ප්‍රශ්නයක් වුණේ නැහැ නැත්නම් අපිට සමාජයට positive හිටියා. කියලා අපි මේ අපේ peer group එකට දෙනවා එක විදිහක message එකක්. ඒක මම දැකලා තියෙන ඔය කවි මාර්ගෙන් අරීමේ දෙනකොට ඒක ටිකක් ටචි පිළිගන්නවද එහෙනම් ස්වාමීන් වහන්සේ එහෙනම් මම ගොඩාක් තනියෙන් ජීවත් වෙන කෙනෙක් එතකොට මගේ අදහස මම ලියන්නම් එහෙනම් නෙමෙයි තුටි මගේ අදහස ලියන්නේයි සමහරවිට මම අනිත් අයටත් ලියනවා ස්වාමීන් ඒ වාරිය නේව නිකන් පච කතා ඒව නිකන් අනවශ්‍ය දේවල් තමන්ට වෙච්ච දේ මට කොච්චරක් උදව් වුණාද මේ සතිය මේ ලෝකේ තියෙන මේ කොරෝනා කියන ඇත්තටම තාම කෙලවරක් පේන්නේ නැති මහා දුක් සාගරයක්නේ. ඒකේ අනිත්‍යය ගිලී ගත කරන අයට අපි දෙමු පණිවිඩයක්. හොඳයි සර්. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි සර්. තෙරුවන් සරණයි. කමල් හරි වෙලාව හරි දැන්. වෙලාව හරි සංස හරි. එහෙමනම් අපි දැන් දෙන්නෙක් ඉන්නවා අපි ඒ දෙන්නට හෙට සම්බන්ධ වෙන්න කියලා අවස්ථාවක් දෙන්නේ. එතකම සාවිනාසේක ඔබ වහන්සේ වන්දනා කිරීමට අවසරයි සම්මාන. දායි තෙරුවන් සරණයි වන්දනා කරමු. ඕකාස අහං වන්දාමි බන්තේ. සුවපත් වෙත්වා සුවපත්.